එතන තමයි. ඔව් ඔව් ඔව්. ඔව් ඔව්. නෑ බෑ තනි වෙයි. වව්. සනීලා ඌ ගියා නම් අපි දිනුවා. කතා වෙත්ති. ගාපන් රෙඩ දැන්. ඔව් බඩේ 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 බඩේ. පක්කේ ඌද බලන්න. මූට ගාපන් අයි. මූට ගාපන් එළියට එන්න. අහට ගනි. මට සීවල කරේ. පෙට්ටි කියන්න අත් හොඳ ළමයි. මං පොට් කරන්නද? ඌ දාන්න ඉන්න එකෙක් කියන්න. ඌ හරි කමක් නෑ දාන්න. අන්න හරි. කතා. මේ සුදාගේ ඉස්සරහන් හිටින්න ඕන සුදායි මෙහෙන් නෙමෙයි ඈ. ගාම මෙන්න මේ මේ. අන්න හරි. ඌට එරින් නම් ඉස්සර එන්න නෑ. ක්‍රිකට් අඩි කියනවාද? අර ගියොත් පාඩුවේ නේ බං. බැක් එකෙන් දාගන්න නිලුට දාන්න බෑ මුව. බැක් එකෙන් කළු එකට දාගන්න. ඌ ගහන්න නෑ කෙලින් කවදාවත්. සයන් ගහන්න නෑ. නිලුට දාන්න බෑ. උයි උයි මේක ගාපන්. ඔව්. නියමයි. ඌ බරුවා. පතා උන්ට කයිලා බැංච් පතා. පැත්තට යන්නේ. නියමයි ඩිලෝ. ඌ යන්නේ නෑ ජීවිතේ. නියමයි win the match lost. තව දෙන්නෙක් ඉන්නවා. හා ඉඳලා කවුද? මේ ඊළඟට පස්සේ අපි දෙන්න. කවුද? ඊළඟ අපි දෙන්න. ඊළඟ උඹලා ගයියලා ඊට පස්සේ. ඊට පස්සේ මෙයාට කියන්න ඕන මෙයා තව ලයිව් දාලා ලයිව් එකේ ඔක්කොම රෙකෝඩ් එකේ තියෙනවා. ලෙටා විතරක් නෑ හැබැයි. ඔව්. උඩින් ඉඳන් අදින්න මෙයාට පල්ලට. වීඩියෝ දෙකක් ඇවිල්ලා තියෙනවා. මේක දැන් බලන්න පුළුවන් කට්ටියට. ඒ බලලා නැද්ද? මේ ගන්නකො මෙතන ගෝලයක් වගේ. එහෙම තිබ්බොත් මං කට්ටියට බලන්න. ඒක ලොක් එකක් වගේ තිබ්බොත් බලන්න බෑ. දැන් බලන්න. දැන් බලන්න කියලා මම බලන්නේ. තාම කවුරු හරි එතන වැටෙයි කී දෙනෙක් බලන් තියෙනවද? මේකට ගමු. ප්‍රොෆයිල් එකට. මෙතන වැටෙයි. මේක තාම බලන්න පටන් ගන්න නෑ. තව පොඩ්ඩ වෙලා යද්දි හැමදාම දවස් දෙකක වීඩියෝ එකක් දාන්න මේ වෙනවා. කොහොමද දවස මේ වගේ වීඩියෝ දැම්මොත් 1000ක් බලන්න අනිවාර්යයෙන්. දවස් දෙකක් ගන්න දාන්න මොනවද? දැන් හරි වීඩියෝ එකක් දාන්න. මිලියනක් බලන්න ඕනද? ඈ? මිලියනක් බලන්න ඕනද? ලක්ෂයක් බලන්න ඕනද? නෑ මිලියනයක්. මිලියනයක්. සමහර වීඩියෝ මිලියන 10කට බලන්න එක දවසේ. ඒක හොඳ වීඩියෝ. ඔයාලා ඔය කපන ඒවා මේවා කරන ඒවා දාන්න. දැන් දන්නවද දාන්න? ආයෙත් එකක් තාත්තයක් දාන්න වීඩියෝ කරලා. තිබිච්ච වීඩියෝ එක ඩිලීට් කරන්න දැන්. එතන ඒකත් දැනෙනවනේ. ගැලරි එකේ තියෙන වීඩියෝ එක ඩිලීට් කරන්න දැන්. තව ටිකක් අහලා දාන්න බැලුවා. අවුලක් නෑ මේකම දැම්මට. බෝල් කොහේ? බෝල් බලන්න. නෑ ගහමු අරුත් එක්ක ගහලා එපා වෙලා ඉන්නේ. මෙන්න දිල්ලා නැත්තම් එතන ගහමු. හරි හරි. ඔයා වෙන කොහොමද එතකොට අපි දෙන්න නැගිටින්න ඕනේ නෑ. බලමුකෝ බලමුකෝ මං. මට දිරිය එනවා. නෑ මචං. දිල් නැත්තේ මට කතාවට අල්ලගන්න ඕනේ. නෑ බං බෑ. වේ. ඇයි දනවා කැමරාව දිලිසෙනවා බං. අර පෝවිල දැම්මේ නෑනේ. බලන්න කනවද?